අපි හරි මං කිව්වන්නේ මොකක් හරි කරන්න කියලා. ඒ මම අවුරුදු ගානක් තිස්සේ ආදරය කරපු කොල්ලා. ඔබට දෙන්නෙක් ආදරය කරන්න බෑ. බද්දම මේ සම්බන්ධය නතර කරලා මාත් එක්ක ඉන්න ඕනේ. එහෙම නැති වුණොත් කොම්බිය අවසානේ. නැත්තෝගේ අවසානේ. අවසානයි සියලු දේක පාරින් මතක අලු වෙන්නේ නෑ නම් කුරුටු කැපමණින් වරදකින් සම්මානයි ලැබුණු දේ මුළු ලෝකෙන් අවමාන විඳ ගන්නම් උපරිමේ සීමාවෙන් විසෙන් මිස නැහැන්නේ විනෙන් පව වැහෙන්නේ ආදරේ වෙනස් නෑ තැනට ඔබ සුදුසුනේ දැකපු දේ කිලුටුනේ හිතපු දේ සතුටුනේ සාක්ෂි බබුව තරම් කවුරුවා දන්නේ නෑ හිස රදයක් අපව ආදරෙ නොදන්න ලෝකයට ඇසුවෝ තින්න කවුද